හරි මම අද කතා කරන්න යන්නේ ක්‍රිකට් මැච් බලන ක්‍රිකට් මැච් ආසාවෙන් බලන කොල්ලෝ කෙල්ලොන්ට මොකද මේ ඇප් එක 1xbet ඔයාලා දැනටමත් දන්නවා මේ ඇප් එක මොකක්ද කියලා මේක ස්පෝර්ට් වලට බෙට් කරන්න පුළුවන් බෙටින් සයිට් එකක් ඔයාලට පුළුවන් ඔයාලා මාර හાર્ට් ෆෑන්ස්ලා නම් ක්‍රිකට් මේ ඔයාලා ක්‍රිකට් මැච් බලනවා වගේම ඔයාලට ආදායමක් උපය ගන්න පුළුවන් මේ ඇප් එකෙන්. ඔයාලා සාමාන්‍යයෙන් ලංකාවේ ඉන්නවා සුපිරියටම මැච් බලන සෙට් එකක්. එයාලා හැමෝටම මේ ඇප් එකෙන් ගේමක් ගහ ගන්න පුළුවන්. මොකද ඒගොල්ලෝ සාමාන්‍යයෙන් ඕවර්ස් 2 3 7 මේ මැච් එක කනවද නැද්ද කියලා කියන්න පුළුවන් තරම් සුපිරියටම මැච් බලන කොල්ලෝ කෙල්ලෝ ඉන්නවා. එයාලට මේ ඇප් එකෙන් අනිවාර්යයෙන්ම ගේමක් ගහ ගන්න පුළුවන්. ඒක නිසා වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. මේකේ කොහොමද බෙට් දාන්නේ සෙටින්ස් මොනවාද අනම්මනම් ටික ඔක්කොම කතා කරමු. හරියනම් මුලින්ම කියන්න ඕනේ ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා e-sport lives එතකොට sports කියලා කැටගරි සෙට් එකක්. ඒකෙන් ඔයාලට උඩම තියෙනවා ඕනනම් all එකේ ක්‍රිකට් කියලා එකක්. හරි මම ඒ ක්‍රිකට් කියන එකට ගියාට පස්සේ ඔයාලට පේන්නේ නැති දැනටමත් තියන මැච් ටික. ඒකේ කැනඩා මැච් එකක් තියෙනවා වෙස්ට් ඉන්ඩීස් ඇන් ඉන්දියා කියලා එකක් තියෙනවා. ඒ වගේ මැච් ඕන තරම් තියෙනවා. මෙතන මැච් 20ක් විතර තියෙනවා. හරි. එතකොට ඊට අමතරව ඔයාලට පේනවා ඇති මෙතන දැන් ලයිව් ප්ලේ වෙන ටිකක් තියෙනවා. මේ මැච් ටික දැන් ලයිව් යනවා. ඒක නිසා අපි මේ පළවෙනිම තියෙන වෙස්ට් ඉන්ඩීස් ඇන් ඉන්දියා කියන මැච් එකට යමුකෝ. හරි. ඔයාලට පේනවා ඇති දැන් සාමාන්‍යයෙන් ODI අය කියන්නේ මේ ඔයාලට පේනවා ඇති මෙතන එක ඒ කියන්නේ පළවෙනි ටීම් එක එකට 1.32යි දෙවෙනි ටීම් එක 3.31ක් තියෙනවා වින් කරන්න. හරිද? ඒ වගේ මේකේ තියෙනවා හරිද ඕන තරම් විදියට පුළුවන්. ඩ්‍රෝ වෙනවා නම් එහෙම පුළුවන්. එතකොට ඔයාලා ගන්න විකට් ගන්නට teams 1 total run ඒ කියන්නේ ඕවර් එකට ලකුණු කීයක් ගහයිද ඒ වගේ ඕන විදිහකට ඔයාලට බෙට් දාන්න පුළුවන් මේ ඇප් එකේ. ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඔයාලට පෙන්නන්නම් දැන් මේකේ තවත් තියෙන ඒවා මේ කියන්නේ තවත් තියෙනවා මේකේ ඕන තරම් ක්‍රිකට් මැච්. ඔයාලා එයාලා කියන්නේ ඒගොල්ලෝ සෙල්ලම් කරාට කමක් නැහැ. ඔයාලා මේකේ බෙට් එකක් දාලා බලන්න. මේකේ මිනිමම් එක තියෙන රුපියල් 500 ඩිපොසිට් එක. රුපියල් 500ක් ඩිපොසිට් කරලා බලන්න අපිට පුළුවන් ද ගේමක් ගහගන්න බැරිද කියලා. නිකන් කම්මැලි කෙමේ ඉන්න එපා. මොකද මේ වගේ ඇප්ස් ඕන තරම් තියෙනවා. සමහරක් මිනිසුන්ට හරියන්න පුළුවන් සමහර මිනිසුන්ට වැරදෙන්න පුළුවන්. ඒ හැම කියන්නේ රුපියල් 500ක් ඔයාලා දවසකට කන කඩ ෂෝරුම 500 ඩෙඩි කන කට්ටිය ඉන්නවා. ඒ වගේ බලන්න පොඩ්ඩක් මේ වගේ එකකින් ඉන්කම් එකක් ගන්න පුළුවන්ද කියලා. හරියනම් ඔයාලට දැන් සාමාන්‍යයෙන් අයිඩියා එකක් ගන්න පුළුවන් මේකෙන් කොහොමද මේ බෙට්ස් දාන්නේ යනම් මන් ටික ඉන්ෆෝමේෂන් එකට යහපැති ස්ට්‍රීම් කියලා තියෙනවා. ඒ කියන්නේ ලයිව් එයාලා ස්ට්‍රීම් එක දෙනවා. අපිට ඒක බලලා වුණත් පුළුවන් මේ ගේම්ස් සෙල්ලම් කරලා බෙට් දාලා ප්‍රොෆිට් ගන්න. ඔයාලට පේනවා ඇති දැන් මේ මැච් එක යනවා. හරිද? ඔයාලට පේනවා ඇති දැන් මේ මැච් එක යනවා. ඒ මැච් එකට අනුව අපිට බෙට් කරන්න පුළුවන්. Hardik Pandya, captain in this game, has decided to use Kuldeep from the Joe Garner end and also to introduce him before Jadeja. ලකුණු 62යි විකට් 2යි. I guess he recognize. දැන් පේනවා ලකුණු 64 විකට් 2යි. මේ ඒ වගේ තමයි මේකේ මේ හරියනම් අපි දැන් බලමු මේකට සාමාන්‍යයෙන් මේකේ OD මෙතන තියෙන ODDS කියලා තියෙන එක පුළුවන් තරම් ඉහළ යනකම් ඉඳලා සාමාන්‍යයෙන් 3කින් විතර යනකොට අපිට මේකේ බෙට් එක දාගන්න තියෙනවා නම් හරි. මොකද එතකොට අපිට සෑහෙන ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. මම මෙතන ඉන්දියාව වලට තමයි මම බෙට් එක අල්ලන්නේ වින් කරනවා කියලා. අපි දැන් බෙට් එක දාන විදිහ බලමු. හරි ඔයාලට පේනවා ඇති දැන් මෙතන බෙට් එක දාන්න අපිට උඩ තියෙනවා මේ 1.5යි ඩ්‍රෝ වුණොත් 25යි. එහෙම නැත්නම් ඉන්දියා දිනුවොත් 2.485ක් හම්බ වෙනවා කියලා. එතනින් ඔයාලට පුළුවන්
ඉන්දියාවලට සපෝට් නම් මෙතන ගිහිල්ලා ඕන කියන්නේ මේකේ මිනිමම් එක තියෙන රුපියල් 20. ඒ තරම් මේක කියන්නේ ඔයාලා රුපියල් 20ක් දාලත් ඔයාලට පුළුවන් මෙතන 20ක් දැම්මොත් එහෙම අපිට දැනට කියනවා 49යි හම්බෙන්නේ කියලා වින් එක આવොත් ඔයාලා 100ක් දැම්මොත් මේ 245ක් අපිට හම්බ වෙනවා. ඒ වගේ ඔයාලා පොඩ්ඩක් බලන්න මේ ඇප් එකකින් ගේමක් ගහගන්න පුළුවන්. ඔයාලා මැච් මාර විදිහට මැච් බලනවා නම් අනිවාර්යෙන් මේ ඇප් එකෙන් ගේමක් ගහගන්න පුළුවන්. මෙතන එතකොට අපි බෙට් එක දාලා ඉවරලා මැච් එක ඉවරනට පස්සේ අපිට වින් නම් ඔයාලා දාපික කියන්නේ ඔයාලා අල්ලපු පැත්තට වින් නම් ඔයාලට හරියන මුදල එනවා. ඔයාලා අල්ලව ඉන්දියාවලට ඉන්දියාව පෙරදිනා ඔයාලගේ දාපු ගාන ලොස්ට් වෙනවා. ඒ වගේ තමයි මේ ගේම්ස් සෙල්ලම් කරන්නේ. ඔයාලට අනිවාර්යෙන් ගේමක් ගහගන්න පුළුවන්. අදට මේ වීඩියෝ එක ඉවරයි එහෙනම් මම ඊළඟට ඔයාලා කියන්නේ ඔයාලා 1xbet එකේ කැමති ගේම්ස් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට අයිඩියා එකක් ගන්න ඕන නිසා පල්ලෙහා මේ කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන හැම කමෙන්ට් එකකටම රිප්ලයි එවනවා. මම අනිවාර්යයෙන්ම ඔයාලා දාන කමෙන්ට් වලට අදාළ ගේම්ස් තියෙනවා නම් එක දිගට 10ක් වුණත් බෙට් දාලා පෙන්නන්නම්. ඔයාලා කැමති ගේම්ස් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. හරිනම් අද වීඩියෝ එක මෙතනින් අවසానයි. ඔයාලගේ නොදන්න යාළුවන්ටත් මේ වගේ වීඩියෝ දැනගන්න ෂෙයා කරන්න. අමතක නොකර මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම.